සුබුදුට උණ වගේ කියලා හාෆ් ඩේ එකක් දාලා ගියා. එතකොට කල්පනි? කල්පනි මිස් ඔෆිස් එකේ පොය නාට්‍යයක් ප්‍රැක්ටිස් වෙන්න ගියා. එතකොට මේ සුගත් කියන ඊ පාරක් කියන්න දැසේ කවුරුත් නෑ. සුගත් ඇක්සිඩන්ට් වෙලා දුමින්ද ගෙදර ෆ්‍රිජ් එකේ වතුර ලීක් වෙලා ගෙදර යට වෙලා ධනුක ප්‍රසූත නිවානු ඔෆිස් එක වගේ. හරි දැන් ඒ විදිය නැතුව මගේ වැඩ කරගන්න වෙන කිසිම විදියක් නැද්ද? ඔන්න ඔන්ලයින් ෆෝම් එක ෆිල් කරලා ඒක අපේ ඩේටාබේස් එකට දාලා එතනින් ඇප්‍රූව් වුණාට පස්සේ ඔයාගේ ඩොකියුමන්ට් එක ගන්න විදියකුත් තියෙනවා. සිරාවට. ඉතින් ඇයි ඒක මට කලින් කිව්වේ නැත්තේ? මට කොහොම හරි අද දවසේ ඕකේ. ෆිල් කරා ෆිල් කරා ෆිල් කරා සබ්මිට්. හරි. දැන් මෙතනින් වැඩේ ඉවරයි. ඩේටාබේස් එකට ගිහිල්ලා ඇප්‍රූව් වුණ ගමන් ඔයාට ඔයාගේ ඩොකියුමන්ට් එක ගන්න පුළුවන්. ඒක එනකන් අර හරියෙන් ගිහිල්ලා වාඩි වෙලා ඉන්න. මේ ඔයත් ඔන්ලයින් ෆෝම් එක ඇප්‍රූව් වෙලා යනකන් නේද ඉන්නේ? ඔව් ඇයි? කීයේ ඉඳන්ද මේ ඉන්නේ? 3:20. අප්පට සිරි. 3:20 කියන්නේ දැන් ඒතර පැයකටත් වැඩි මෙතන. තුන්වෙනි මාසේ 20 වෙනිදා ඉඳන්. ආච්චි ඩහල් කරනවා මාර්තු 20 වෙනිදා ඉඳන්ද මේ ඉන්නේ? 2022 තුන්වෙනි මාසේ. ආච්චි ඩහල් කරනවා. A K I L A. කොහොමද?.